මෙයුගුණ පුරවරයෙන් ඇසෙන සදහම් ස්වරය. ලෝවැසි සැමට දම් රස බෙදන ඒ මහා යතිවරයානෝ උතුම් පොසොන් මස දඹාන පුරවරයට වඩින වගයි. පූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම ස්වාමීන් වහන්සේගේ ගෞරවනීය වැඩමවීමෙන් සිදු කරන උතුම් ධර්ම දේශනාව 2026 පොසොන් මස 30 වන දින සවස 6ට දඹාන ගුරුකුඹුර ආදිවාසී ජන උරුම විහාරස්ථානයේදී පැවැත්වේ. ඒ සංසාරෙම කැප කරේ කවුරු වෙනුවෙන්ද? අපි වෙනුවෙන්. අන්තිම මොහොතෙත් අඬන්න එපා ධර්මයේ පිහිටන්න කිව්වේ. මේ දුක කියන කාරණේට බෙහෙතක් හොයාගත්ත එකම ජීවකයා කවුද? අපේ බුදුහාමුදුරුවෝ. විශ්ව කීර්ති වනස්පති ආදිවාසී නායක ඌරුවරිගේ වන්නිල ඇත්තන්ගේ ජන්මදිනය නිමිත්තෙන් මෙම සද්ධර්ම සරණිය ධර්මදේශනය සංවිධානය කර ඇත. අනුශාසකත්වය සහ මඟ පෙන්වීම කීර්ති ශ්‍රී ධර්ම කථික විචිත්‍ර භානක ශාසන කීර්ති විනයාලංකාර බා ශ්‍රී ඥානප්‍රදීප පිරිවෙන් කෘත්‍යාධිකාරී ඓතිහාසික මාවරාගල ආරණ්‍ය සේනාසනාධිපති ආදිවාසී ජන උරුම බෞද්ධ මධ්‍යස්ථානය පොළොන්නරුව ජයන්තිපුර තඹලවැව ශ්‍රී ජිනේන්ද්‍රාරාම විහාරාධිපති පූජ්‍ය ගල්පෝරුයායේ ප්‍රදීප වංශ ස්වාමීන් වහන්සේ විසිනි. මේ උතුම් පින්කමට සුදු වතින් සැරසී ඔබත් මෙත් සිත් පෙරටු කොට පැමිණෙන්නට ඔබ සැමට ආරාධනා.